දෙනවා ආදරෙන් පිළිගන්නවා Haqam YouTube channel එක වෙතින් එන තවත් වීඩියෝ එකකට. මේ වීඩියෝ එකෙන් අපි unbox කරමු budget range එකේ 120A මේ mobile tripod එක. වීඩියෝ එක පටන් ගන්න කලින් ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් දැම්ම පාලින් තියෙන රතු පාට subscribe button එක press කරලා subscribe කරන්න. කලින් මට Haqam YouTube channel එකට subscribe කරලා තියනවා නම් ඊට ඈපැත්තේ තියෙන bell button එක click කරලා all option එක තෝරගන්න. එතකොට තමයි මම අලුතින් අප්ලෝඩ් කරන වීඩියෝ එකක්වත් මිස් නොකර ඔයාලඟටම ගෙන්න ගන්න පුළුවන්. Haqam social media වල search කරලා follow කරන්න. වීඩියෝ එකට ගන්න like කරන්න. වීඩියෝ එක ගැන ඔයාගේ අදහස් මේ mobile tripod එක ගැන ඔයාට තියෙන ප්‍රශ්න ඔයාලා comment section එකේ සඳහන් කරන්න අමතක කරන්න එපා. දැන් අපි යමු වීඩියෝ එකට. tripod එක ගැන විස්තරාත්මකව කතා කරන්න ඉස්සෙල්ලා මේ tripod එකත් එක්ක ආපු package එක unbox කරලා ඉමු. මේ tripod එක මම මිලදී ගත්තේ කොහෙන්ද මිල ගණන් වගේ විස්තර වීඩියෝ එක අවසානයේ කියන හින්දා මේ වීඩියෝ එක skip කරන්න නැතුව අන්තිමයි නම් බලන්න. 3110 tripod එක ආවේ දුඹුරු පාට box එකකේ 3120A කියන මේ tripod එක එන්නේ ඒ ප්‍රමාණයෙම box එකක් වුණාට සුදු පාට box එකක. box එකේ tripod 3120A brandings යටින් tripod එක කොහොම වේද කියලා අදහසක් ගන්න පින්තූරයක් අනිත් පැත්තේ වල tripod එකේ features වගේක් ගැන highlight කරලා තියෙනවා. දැන් අපි unbox කරලා tripod එක එළියට ගමු. T120A tripod එක එන්නේ කළු පාට රෙදි බෑග් එකක් ඇතුලේ. මේ ඉඳන් මේ tripod එක ලේසියෙන්ම ඕන තැනකට අරන් යන්න පුළුවන්. එක පැත්තකින් තිබ්බට පස්සේ ඔයා මේ tripod එකට ඔයා ළඟ තියෙන smartphone එක mount කරනවා නම් ඒකට පාවිච්චි කරන්න පුළුවන් mobile mount bracket එකක් අපිට box එකේ බලා ගන්න පුළුවන්. කළු පාට බෑග් එකෙන් tripod එක එළියට ගමු. කලින් 3110 tripod එක සිල්වර් සහ කළු පාට දෙකම මිශ්‍ර වෙලා තිබුණා. ඒත් මේ tripod එක සම්පූර්ණයෙන්ම කළු පාටෙන් වුණාට තාම stand එක ඇලුමිනියම් වලින් තමයි නිෂ්පාදනය කරලා තියෙන්නේ. මම මේකට මගේ මොබයිල් එක මවුන්ට් කරන ඉඳලා box එකේ ආපු bracket එක tripod එකට සවි කරනවා. ඔයා මේකට ඔයාගේ කැමරා එකක් මවුන්ට් කරන්න හිතන් ඉන්නවා නම් මේ bracket එක ඔයාට අවශ්‍ය වෙන්නේ නැහැ. මේ tripod එක කකුල් තුනේම තුන ගානේ තියෙන clips දිග ඇරලා stand එකේ දිග ඔයාට අවශ්‍ය විදියට වැඩි කරන්න පුළුවන්. ඒකට අමතරව tripod එකේ box එකේ සඳහන් කරලා තියෙන විදියට මේ tripod එකේ දිග මිලිමීටර් 345 ඉඳලා මිලිමීටර් 1020ක් වෙනකම් එහෙමත් නැත්නම් ආසන්න වශයෙන් සෙන්ටිමීටර් 102ක් විතර වෙනකම් දික් කරන්න පුළුවන්. මේ tripod එක අට පාවිච්චි කරන්න පුළුවන් විදි ගැන අදහසක් ගන්න මේ පින්තූර ටික. tripod එකේ බර ග්‍රෑම් 420ක් විතර වෙන හින්දා ලේසියෙන් එහා මෙහා කරන්නත් box එකේ ලැබුණු බෑග් එකේ දාගෙන tripod එක ලේසියෙන්ම ඕන තැනකට අරන් යන්නත් පුළුවන්. ඒකට අමතරව මේ price range එකට මේ tripod එකේ තවත් features කීපයක්ම තියෙනවා. මේ tripod එකට mobile එක නැත්නම් camera mount කරන තැනට පල්ලෙහා කොළ පාට දියරයක් තියෙන tube එකක් සවි කරලා තියෙනවා. මේක ඔයාගේ tripod එක කෙලින් තියනවාද කියලා බලන්න උදව් වෙනවා. ඊළඟට tripod එකේ handle එකක් වගේ කොටස පාවිච්චි කරලා ඔයාට ඕන විදියට ඔයාගේ device එක mount කරන තැන කරකවන්න පුළුවන්.
අන්බොක්සිං වීඩියෝස් වගේ කරද්දී ඒක ගොඩක් ප්‍රයෝජනවත් වෙයි. ඔයා බජට් රේන්ජේ ට්‍රයිපොඩ් එකක් හොයනවාද? එහෙමත් නැත්නම් ඔයාගේ YouTube channel එකට පළමු ට්‍රයිපොඩ් එක මිලදී ගන්න හිතන් ඉන්නවා නම්, එහෙම නැත්නම් ඔයා beginner level එකේ photography, videography වලට ට්‍රයිපොඩ් එකක් හොයනවා නම් මේ ට්‍රයිපොඩ් එක ඔයාට හොඳ ඔප්ෂන් එකක්. මේ 3120A මොබයිල් ට්‍රයිපොඩ් එක මම මිලදී ගත්තේ daras.lk වෙබ්සයිට් එකෙන්. මේ ට්‍රයිපොඩ් එක ඔයාට රුපියල් 1500ට ආසන්න මුදලකට ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. ඔයාටත් මේ ට්‍රයිපොඩ් එක මිලදී ගන්න ඕනේ නම් ලින්ක්ස් පාල ඩිස්ක්‍රිප්ෂන් එකේ පින් කමෙන්ට් එකේ දාලා තියෙනවා. මේ වීඩියෝ එකට ඔයා කැමති නම් ලයික් කරන්න. මේ වගේ තවත් වීඩියෝස් වලට ටෙක් හකම් YouTube channel එකට subscribe කරන්න. අලුත් වීඩියෝස් වල notification ඔයා ළඟටම ගෙන්න ගන්න ඕනේ නම් ඊට පැත්තේ තියෙන bell button එක click කරන්න. social media වල ටෙක් හකම් follow කරන්න. මේ වීඩියෝ එක ගැන ඔයාගේ අදහස් පාලින් කමෙන්ට් කරන්න. හම්බෙමු තවත් වීඩියෝ එකක.